අද අපි මේ වීඩියෝ එකෙන් කරන්න යන්නේ ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එකක්. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඕගොල්ලන්ට ගෙදරදී මේක කරගන්න පුළුවන්. අද මම මේ කරන්නේ Hero Honda Hunk එකේ ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එක. බලන්න ඔය බයික් එකේ මෙහෙම සද්දයක් එනවා නම් ඕගොල්ලන්ට ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එකට යන්න වෙනවා. මුලින් බලමු අපි සද්ද කොහොමද කියලා බයික් එකේ එන්ජින් එකේ. ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එක හරියට නැති වුණාම මේකේ නෑ කිටි කිටි සද්දයක් එනවා. ඕගොල්ලන්ට ඔය සද්දේ අපි හරියට ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එක කරාම නැති වෙනවා. අපි බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මෙතන හෙඩ් පැකින් එක ගලව ගන්න ඕනේ. ඊට පස්සේ රොකර් ආම් එක තියෙනවා. ඊට පස්සේ තමයි අපි ඇඩ්ජස්ට්මන්ට් එක කරන්නේ. මෙතන ටයිමින් චේන් එකේ මේ කට් එක මෙතන ෆ්‍රේම් එකට සෙට් වෙන්න තියා ගන්න ඕනේ. එතකොට තමයි මේක වැල් රිලීස් වෙන්නේ. දැන් මේක තදයි. මේ දෙක රිලීස් කරගන්න මෙතන කට් එක මෙතන මේ ගානට ගෙන්න ගන්න ඕනේ. මේ කටු දෙක මේ ෆ්‍රේම් එක ගාවට ආව කියන්නේ මේ වැල් දෙක රිලීස් වෙනවා. බලන්න. දැන් ඒගොල්ලන්ට ඇහෙනවා සද්දේ. ටික් ටික් ගා. ඔහොම තියෙන අවස්ථාවේ තමයි වැල් දෙකේම ඔහොම රිලීස් වුණාම තමයි අපිට මේක ටැපට් ඇඩ්ජස්ට්මන්ට් එක කරගන්න පුළුවන්. හරි. මෙතන මේ උඩ තියෙන චෙක් නට් එක ගලව ගන්න ඕනේ. ඔයාලට ඇහෙනවා සද්දේ. තමයි මේ ගොඩක් ස්පේස් එක වැඩි. එහෙම වුණාම පස්සේ තමයි මේ සද්ද එන්නේ. මේ පැත්ත නම් එච්චර ප්‍රශ්නයක් එන්නේ නැහැ. එච්චර ලොකු සද්දයක් නැහැ. මේ එතන චෙක් නට් එක ගලවගෙන ඊට පස්සේ මේ උඩ එකෙන් අපි නට් එක තද කරගත්තාම පස්සේ මේක ස්පේස් එක අඩු වෙනවා. මුලින්ම උඩ චෙක් නට් එක ගලවගමු. නට් එක බුරුල් කරගෙන උඩ මෙතන නට් එක හිමින් කරපු ගන්න. අතට වෙනවා.
මෙතන ප්ලේට් කැලක් තියෙනවා. මෙතන මේ පොඩි මේ බ්ලේඩ් තලයක වාසිය තිබ්බනම් ඇති. ඔයගොල්ලන් බලා ගන්න පුළුවන් ගේජ් මේවට තියෙනවා මේ වල ඔයගොල්ලෝ ගෙදරදී කරගන්න නම් මේක කරගන්න පුළුවන්. මෙතන මේ බ්ලේඩ් තලයක් ඔබලා බලන්න. ඒකේ වාසිය තියෙනවා නම් ඒකේ වාසිය තියෙන තරමට තද කරගන්න. ඊට පස්සේ ඔයගොල්ලන් බලන්න සද්ද දෙනවද කියලා. තව පොඩ්ඩක් තද කරගමු. දැන් බලන්න මෙතන මේ එහා මෙහාදී සද්දයක් නැහැ. ඉස්සෙල්ලා කලින් ටක් ටක් ගාලා සද්දය ආවා. දැන් නැහැ. ඒ කියන්නේ අතන බ්ලේඩ් තලයක ස්පේස් එකක් තිබ්බාම ඇති. ඊට පස්සේ උඩ චෙක් නට් එක තද කරගන්න ඕනේ. මේක මේ දෙපැත්තට ප්ලේ එකක් තියෙනවා. ඒ හැටි මේ උඩ පල්ලෙහා ප්ලේ එක තමයි අපි අඩු කරගත්තේ. දැන් හරි. දෙපැත්තම හරි. දැන් අපි ටැපට් කවර දාලා බලමු සද්ද කොහොමද කියලා. ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ එක දෙයක් තමයි මේ ඇන තද කරද්දී අතේ ගානට තද කරන්න ඕනේ. මේක ඇලුමිනියම් නිසා පොට කැපෙන්න පුළුවන්. අතේ ගානට මේ ඇන දෙක තද කරගන්න ඕනේ. හරි අපි මේක ස්ටාර්ට් කරලා බලමු. මගේ channel එක subscribe කරන්න. මෙයාගේ තවත් වීඩියෝ වලට ඇති බලා ගන්න පුළුවන්. ගෙදරදීම කරගන්න පුළුවන් දේවල්. බලලා වීඩියෝ හොඳ නම් like එකක් comment එකක් දාන්න. මොනවා හරි දැනගන්න දේවල් තියෙනවනම් ඔයගොල්ලන් කිසිම සද්දයක් නැහැ. ඉතලා කට සද්ද මුකුත් නැහැ. ඒකේ ස්මූත් අයිඩල් එකක් ගන්නට තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ටත් මේක කරගන්න පුළුවන්. ගෙදරදීම මගේ channel එක subscribe කරන්න වටිනවනේ. මේ වීඩියෝ එක share කරන්න. හැමෝටම බලා ගන්න. එහෙනම් thank you.